රයිට්. ඉතින් ඔන්න මං අරන් ආවා අපේ බර්ගර් ටවර් එක. මොකද කට්ටිය දැන් බිසි වෙලා ඉන්නේ මේ බර්ත්ඩේ පාටි එකක් යනවා. ඒ වගේම තමයි ඉතින් ගොඩක් කස්ටමර්ස්ලා ඇවිල්ලා ඉන්නවා. සවාන් වර්ග බිරියානි වර්ග try කරලා බලන්න. ඉතින් මං කාටවත් කරදරයක් නැතුව මම ගෙනාවා මගේ බර්ගර් ටවර් එක. මෙන් අඩි දෙකකට ලං වෙන්න උසයි. පේනවද පොටැටෝ වෙජස් එහෙමත් තියෙනවා. මේකේ හෝම් මේඩ් චිකන් පැටිස් හතරක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ එග්ස් ඇවිල්ලා තියෙනවා. එහෙම තමයි බෙල් පෙපර්, කියුකම්බර්, ඊට පස්සේ ටොමැටෝ මේ හැම දෙයක්ම ඇවිල්ලා තියෙනවා. හරිම ලස්සනයි. අපි කාලා බලමු කොහොමද ටේස්ට් එක කියලා මේකේ. නියමයට ඇති. රයිට්. අපි නම් බර්ගර් ගලව ගමු දැන්. මේ මොකද්ද මේ? ඇපල් සෝඩා. ෂා නියමයි බලමු කොහොමද කියලා අපි. මේ බීලා ඉන්න හිතෙනවා මට. හොඳට මික්ස් කරගත්තා. දෙන්නේ ඇපල් බියර් එකක් වගේ. සුපර් හොඳ ටේස්ට් එකක් තියෙනවා මේකෙන්. රයිට් අපි නම් වැඩේ ස්ටාර්ට් කරමු. ඉතින් උඩින්ම ඉන්න ඉස්සෙක් බැබලි බැබලි. ඊට පස්සේ ඔලිව් තියෙන අපි බලමු ඉස්සෙල්ලාම මේ දෙන්නව ගලවගමු. ට්‍රයි කරලා බලමු නම් කොහොමද කියලා. මං පේන ඇති දැන් මේකේ තියෙනවා ලෙටස් තියෙනවා, ඊට පස්සේ හෝම් මේඩ් පැටි එකක් තියෙනවා, එග්ස් තියෙනවා, ඊට පස්සේ කියුකම්බර්, බෙල් පෙපර්, ටොමැටෝ මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් අපි දැන් ට්‍රයි කරලා බලමු මේක කොහොමද කියලා. උඩ සෙට් එක විතරක් පොඩ්ඩක් අල්ලගන්නද? නැත්තම් ඒක ලිස්සලා යන පාටක් තියෙනවා. මේක පොටේටෝ වෙජස් එහෙමත් අපිට දීලා තියෙනවා. ඒ කන්න කන එකපාරට බර්ගර් එක තමයි try කරේ. අපි ඒවත් කමු.